ආයුබෝවන්. Empowering the youth of Sri Lanka, creating dialogue, discussing contemporary issues in Sri Lanka and around the world. This is Charana TV's Seethala Eethala. රටේ ප්‍රශ්න, ලෝකයේ ප්‍රශ්න විවිධ පැතිකඩයන්ගෙන් සාකච්ඡාවට භාජනය වෙන තරුණයින් සහභාගී වන යුගයේ වැඩසටහන චාරණ TV ඔස්සේ ඔබේ ආලින්දයට අරගෙනද සීතල ඊතල වැඩසටහන සමගයි අද ඔබ එකතු වෙලා ඉන්නේ. So Sandro, first of all, we would like to see who are the speakers that gonna be with us today. Let's have a look at the speakers for tonight's episode. Those are the speakers for today's episode. And now let's move on to the topic. Opportunity in and out of Colombo. Opportunity academic-wise, socially, economically, and in all the other paradigms that we should discuss. Is it centralized only in Colombo? Or is it outside? Or is it not outside Colombo? This magnificent youth has assembled to discuss this topic with a wide paradigm. Hiranya? එකිනෙක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙච්ච විවිධ වූ අවස්ථාවන් සහ අවශ්‍යතාවයන් තියෙනවා. මේ අවශ්‍යතාවයන් සීමාන්තික වෙන්න පුළුවන්, අසීමාන්තික වෙන්න පුළුවන්. අද අපි කතා කරන්නේ කෙනෙකුට ලැබෙන අවස්ථාව කොළඹට එක විදිහක්ද? එහෙම නැත්නම් කොළඹින් පිට රට ඇතුළට ගියාම ලංකාවේ පළාත් 9ම දිස්ත්‍රික්ක 25ම ආවරණය වෙන විදිහට සෑම පුරවැසියෙකුටම සම අවස්ථාවන් තියෙනවද කියන එක පිළිබඳව. අද අපි සීතල ඊතල තුලින් කතා කරමු කොළඹ ඇතුළත සහ ඉන් පිටත තිබෙන අවස්ථාවන් පිළිබඳව. And to do this, we have lined up our first speaker, Chiranthi Senanayaka. කොළඹ ඇතුළතයි කොළඹ පිටයි තියෙන අවශ්‍යතා විෂමතාවය ගැන කතා කරන්න පටන් ගන්නකොට මම කැමති ශ්‍රී ලංකාවේ වාණිජ හා පරිපාලන අගනුවර වෙන කොළඹ සාපේක්ෂව පැහැදිලි කරන්න මොනරාගලත් එක්ක. මොනරාගල කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ දරිද්‍රතාවයෙන් පෙළෙන දුප්පත්ම දිස්ත්‍රික්කය. දැන් කොළඹ ගත්තොත් කොළඹ ශ්‍රී ලංකාවේ අපේ දළදේශීය නිෂ්පාදනයේ GDP එකට 140ක දායකත්වයක් දෙනවා. නමුත් මොනරාගල ගත්තොත් මොනරාගල ඇත්තටම 105කට වැඩිය අඩුයි අපේ ලංකාවේ දළදේශීය නිෂ්පාදනයට දෙන දායකත්වය. ඒ වගේම කොළඹ ඒකපුද්ගල ආදායම කොළඹ ජනගහනය බෙදලා ගත්තොත් කොළඹ දළදේශීය නිෂ්පාදන දායකත්වයෙන් අපිට පේනවා පුද්ගලයෙක්ගේ ඒක පුද්ගල ආදායම වෙනවා ඩොලර් 25117ක් අවුරුද්දකට. නමුත් මොනරාගල පුද්ගලයෙක්ගේ ඒක පුද්ගල ආදායම වෙන්නේ හරියටම ඩොලර් 3853යි. ඉතින් මේ දෙයින් අපිට පැහැදිලිවම පේන දෙයක් තමයි අනිවාර්යයෙන්ම අපිට තර්කානුකූලව නැත්තම් කාල්පනික මොන විදිහකට බැලුවත් අපිට පේන දෙයක් තමයි අනිවාර්යයෙන්ම මේ දිස්ත්‍රික්ක අතර විෂමතාවයක් තියෙනවා. අවස්ථාවන් වලට තියෙන අවකාශය ඒ වගේම දරිද්‍රතාවය ගැන කතා කරොත් ලොකු විෂමතාවක් තියෙනවා. හැබැයි මේ හේතුව හින්දාම තමයි අපිට පේනවා කොළඹට විවිධ ආකාරයකින් විශාල ජනගහනයක් සංක්‍රමණය කරනවා. They either travel daily or they actually migrate to settle down in Colombo. But the interesting thing is, even though Colombo has the highest per capita income, the interesting thing is Colombo also has the highest crime rate in the country. We also have the highest number of slum dwellings, and we also have the highest number of teenage pregnancies. එතන මෙතනදී අපිට පේන දෙයක් තමයි අනිවාර්යයෙන්ම බහුතර අවස්ථාවන් වාණිජ ක්‍රියාකාරීන් කොළඹ මත මධ්‍යස්ථ වෙලා තිබුණත් one problem we have is there is also a lack of planning in Colombo. මොකද මේ සංක්‍රමණය වෙන ජනගහනය දරා ගන්න බෑ කොළඹට මේ තියෙන අවස්ථාව හින්දා. දැන් මේ මම දකින විදිහට මේ කොළඹ ඇතුළයි කොළඹ පිටයි විෂමතාවයක් තියෙන ප්‍රධාන හේතු තුනක් තියෙනවා. පළවෙනි හේතුව තමයි අපි කොළඹ මධ්‍යස්ථ ආර්ථික ප්‍රතිපත්තියක් තියෙන. We always have a Colombo centric national economic policy. අපේ ජාතික ආර්ථික ප්‍රතිපත්තිය කොළඹ මැද ඇත්තටම මේ
කොළඹ මැදේ වෙන ආර්ථික ප්‍රතිපත්තියක්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපේ ගුවන් තොටුපළ තියෙනෙත් කොළඹ දිස්ත්‍රික්කේ. ඊට පස්සේ අපේ වරාය තියෙනෙත් කොළඹ දිස්ත්‍රික්කේ. සෝ අනිවාර්යයෙන්ම අපේ වාණිජ කටයුතු වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කේ. ඒ නිසාම ගොඩක් වෙලාවට අපේ විවිධ ආයතන various corporations they come and settle down in Colombo because their operational costs are so less. දෙවෙනි හේතුව තමයි මම දකින විදිහට අපේ මිනිසුන්ගේත් මානසිකත්වයක් තියෙනවා කොළඹ ගෙදරක් තියාගන්න ඕනේ. කොළඹ ජීවත් වුණොත් තමයි යම් පුද්ගලයෙක් වෙන්න පුළුවන්. So there is this mindset that's created that in order for you to go ahead in life, you need to live in Colombo. තුන්වෙනි දේ තමයි මම දකින දෙයක් තමයි අපේ ප්‍රාදේශීය සභාවන් provincial councils වලට අපේ ප්‍රාදේශීය සභා පනතක් තියෙන 1987. අපේ ප්‍රාදේශීය සභා ඒ පනතෙන් ප්‍රාදේශීය සභාවලට දීලා තියෙන බලතල දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි බදු එකතු කිරීමේ බලතලය. දෙවෙනි දේ තමයි එදිනෙදා පාලනයේ වගකීම්. හැබැයි ප්‍රාදේශීය සභාවලට වගකීමක් නැහැ. ඒ දිස්ත්‍රික්කයේ දියුණු කරන්න ප්‍රතිපත්තියක් හදන්න. ඒතර ගොඩක් වෙලාවට ජාතික ප්‍රතිපත්තිය කොළඹ සෙන්ටර් කරගෙන හදනකොට ඒ දිස්ත්‍රික්කය මූලික කරගෙන හදන ප්‍රතිපත්තියක් නිර්මාණය වෙන්නේ මොකද ප්‍රාදේශීය සභාවලට බලතල නැති හින්දා. ඒ හින්දා මම ඇත්තටම කියන්නේ මේකට එකම පිළිතුර තමයි ආර්ථිකමය වශයෙන් අපි ප්‍රතිපත්තියක් ගොඩනගන්න ඕනේ හැම දිස්ත්‍රික්කයකටම සුවිශේෂී ලක්ෂණ ගැන හිතලා බලන්න. ස්තුතියි. Thank you very much චිරන්ති. චිරන්ති අරන් යනවා අපි කොළඹ කේන්ද්‍ර කරගත්ත ආර්ථික පද්ධතියක් තියෙන රටක් විදිහටයි අපි දකින්නේ කියන තර්කයේ උඩට. මොකද අද අපි දකින දෙයක් තමයි සන්ඩ්‍ර අපි දකින කෙනෙක්. කොළඹින් පිට ඉන්න හැම කෙනාම උත්සාහ කරන්නේ කොළඹට එන්න. තමන්ගේ දේවල් ගොඩනගා ගන්න ලේසිම විදිහ කොළඹ කියලා මතයක් සමාජය තුළ ගැබ් වෙලා තියෙනවා. නමුත් ඒත් එක්කම තමයි චිරන්ති අපිට ඉස්මතු කරලා පෙන්නනවා. කොළඹ කියන නගරය පදනම් කරගෙන තියෙන ගැටලු ප්‍රමාණය අපරාධ ප්‍රමාණය එහෙම නැත්නම් ලාබාල ගැබ්යනි මේ වගේ දේවල් එන්න වැඩි වෙනවා. අපිට තියෙන ප්‍රශ්න තමයි සෙන්ඩ්‍රෝ ගමේ ඉඳන් කොළඹට එන්නේ තමන්ගේ ජීවිතය ගොඩනගාගෙන සාර්ථක කරගන්න කියන පදනමෙන් චේතනාවෙන් උනාට ඒක 100% සාර්ථක වෙනවද? මෙන්න මේ අපරාධ වලටද යොමු වෙන්නේ අවසානයේදී කියන ගැටලුවත් ඇයි අපිට ඉස්මතු කරන්න උත්සාහ කරාගේ කතාව තුළින් සෙන්ඩ්‍රෝ මම හිතනවා වඩාත් දෙයක් තියෙනවා එකතු කරන්න. No, definitely, Hiranya. Is opportunity really sustainable enough to say that it leads to development when we consider the crime rates that Chiranti mentioned and all the teen pregnancies and all these problems? Is opportunity really what we need? Something we can discuss in the coming, we can question the topic as well in the discussion round. So she also took us into a very economical perspective. I believe that she compared the GDPs of certain provinces and areas of Sri Lanka and how they don't really add up the way they should when it comes to a country as a whole. So we really focus on a Colombo-centric economy or go think beyond the box and go forward as well. And next to talk about this and more, we have Shaniz Fazir, who is a training planter in the upcountry tea estate. Shaniz, the floor is yours. කොළඹ කියන්නේ ලංකාවේ තියෙන ආර්ථික අගනුවර. කොළඹ දිහා බලලා තමයි ජාත්‍යන්තරයේ ලංකාව ගැන අදහසක් ගන්න. එතකොට කොළඹ අපි ආර්ථික සමාජීය තාක්ෂණික වශයෙන් අද ගොඩක් ඉස්සරහට ගිහිල්ලා තියෙන්නේ. මේ ගෝලීකරණෙත් එක්කලා මිනිස්සුන්ගේ අතේ දැන් තුඩු වල තියෙන තොරතුරු දැනගැනීමේ අයිතියක්. නමුත් දැන් අපි අද කතා කරන්න යන්නේ කොළඹ ඇතුලේ තියෙන අපේ අවස්ථාවන් සහ කොළඹ පිටත ඒ අවස්ථාවන් කොහොමද මිනිස්සු ප්‍රයෝජනෙට ගන්නෙ සහ ඒ අවස්ථාවන් ලැබෙන හැටි. දැන් අපි ඉස්සෙල්ලම් බලමු පොඩ්ඩක් අතීතයේ දිහා. 1948 අපිට මේ නිදහස ලබද්දී ලංකාව අපේ අතට ආවා. එතකොට ඒ 48 දී අපිට ගොඩක් දේවල් සුද්ධ දීලා ගියා ලංකාවට. එතකොට අද 2020 වෙද්දී අපි ඒ ලංකාව කොතනද ගෙනිච්චේ? 48 දී ඒක පුද්ගල ආදායම මුළු ආසියාවෙන්ම ලංකාව ඉන්නේ දෙවනි ස්ථානයේ. හැබැයි අද වෙනකොට ලංකාව ඉන්නේ කොහෙද? අත්‍තරම ලී කුවන් යුක් ඇවිල්ලා කොළඹ බලලා යනවා. එයා සිංගප්පූරුව කොළඹක් කරන්න. හැබැයි අද වෙනකොට සිංගප්පූරුව අපිට වඩා ගොඩක් ඉස්සරහින් ඉන්නේ.
එතකොට දැන් මේ අවස්ථාවන් දිහා බලපුවම කොළඹ දරාගන්න බැරි ප්‍රමාණයකට දියුණුවක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම කොළඹ පිටතේ ඉන්න මිනිස්සු දැන් අර ගෝලීකරණෙත් එක්කලා ඒගොල්ලන් හිතනවා හරි අපිට විතරක් අවස්ථාවක් නැහැ. අපි මිනිස්සු වශයෙන් හරි සැහැල්ලු ජීවිතයකට ගත කරන්න ආසයි. ඒ නිසා ගොඩක් මිනිස්සු දැන් වතුකම් කරේ මගේ අත්දැකීම් හැටියට ගත්තම මිනිස්සු වතුකම් කරේ දාලා දැන් එනවා. හැබැයි මේකේ ප්‍රශ්නේ වෙන්නේ තව අවුරුදු 10කින් විතර මේක ගොඩක් කට්ටිය කොළඹට එන්න ගත්තම කොළඹ ජනාකීර්ණ වෙනවා වගේම කොළඹ පිට මේ වතුකම්කරුවන්ගෙන් තමා අපිට ලැබෙන්න ගොඩක් දල්දේශී නිෂ්පාදනයෙන් ගොඩක් ලොකු දෙයක් ලැබෙන්නේ. එතකොට ඒගොල්ලන් එතනින් අයින් වුණාම අපිට තාම ඒකට අදාළ ඕල්ටර්නේටිව් වෙන්නේ නැහැ. එතකොට අපි සමාජයක් වශයෙන් රජයක් වශයෙන් දැනගන්න ඕනේ ඒගොල්ලන්ටත් ඒ අවස්ථාව ලබා දෙන්න. දැන් ඇත්තටම මෙතන තියෙන ද්‍රවිද්‍රතාවයට වඩා ලොකු දෙයක් මෙතන තියෙන්නේ. කොළඹ ඒ සමාන ආර්ථික තත්ත්වයෙන් ඉන්න මිනිස්සෙක් ඇත්තටම වතුකම්කරුවෙක් ඇත්තම ඒ මනුස්සයට ඒක කරගන්න බැරි වෙන්න හේතුව තමයි යටිතල පහසුකම දියුණු නැහැ. එයාට බස් එකේ එන්න වෙන්නේ නැහැ කිලෝමීටර් 6-7ක් එළියට යන්න වෙන්නේ පාරක් නැති හින්දා බස් එකක් නැති හින්දා. නමුත් මෙතන තියලා අපි ඇත්තටම අවධානය යොමු කරන්න ඕනේ මිනිස්සු ගොඩක් තෙරපීමකින් ජීවත් වෙන්නේ. සංවර්ධනය කියන්නේ මානසික මට්ටමක් එක්කලා එන දෙයක්. ඇත්තටම ඒ මිනිස්සු ඒ ලයිම් ගෙවල් වල ඉඳලා ජෙනරේෂන් 6-7ක් තෙරපිලා දැන් උඩට ආපුවම ඒගොල්ලන් දැන් ඔය ගෝලීකරණෙත් එක්කලා තියෙන ඔය ස්මාර්ට්ෆෝන් එකකින් දකින්න ඒ ළමයි පවා දකින්න කොහොමද ඇත්තටම කොළඹ වැඩ කරන්න කියලා. එතකොට ඒගොල්ලන් ඇවිල්ලා ප්‍රශ්න කරනාම අපේ රටේ තියෙන එකමුතුභාවයක් කැඩෙනවා. මම මගේ කතාව මේන් අවසන් කරනවා. බොහොම ස්තුතියි. over to you. Thank you, Shanice, for that wonderful insight on today's topic. I believe coming from the upcountry himself and having an expertise in the area of these planters, he explained to us the infrastructure, especially when it comes to the infrastructure, how it is not very accessible and how when everybody in certain areas outside of Colombo wants to come into Colombo, how that creates too much of a crowd, etc. And Shanice mentioned all of these points very concisely, and I'm sure he will discuss this more in the discussion round as well. Hiranne? ඇත්තටම සන්ඩ ෂැනිස් අපි කොළඹින් පිට ඉඳන් ආපු නිසා අපිට චිත්‍ර රූපේ මැව්වා කොළඹින් පිට මොන වගේ වපසරියක්ද වටපිටාවක්ද තියෙන්නේ කියලා. කම්කරු ජනතාවට එහෙම නැත්නම් ඒ ප්‍රදේශයේ ජීවත් වෙන ජනතාවට යටිතල පහසුකම් නැති එක තමයි තියෙන ලොකුම ප්‍රශ්න විදියට ඔහු දකිනවා. මොකද යටිතල පහසුකම් නැති නිසා තමයි ඔවුන් ඒ දේවල් හොයාගෙන කොළඹට එන්නේ. අපිට පුළුවන් නම් රටක් විදිහට රජයක් විදිහට ඔබට පුළුවන් නම් තීරණ අරගෙන කොළඹින් පිට යටිතල පහසුකම් කොළඹට සම මට්ටමට අරගෙන එන්නට. එතකොට මේ වෙනසක් නැති රටක් විදිහට අපිට ඉස්සරහට යන්න පුළුවන් වෙයි. We'll see what Tuhan next going to tell about this. Tuhan Sapumanake, now it's your time. Thank you presenters. අපි දැන් කතා කරන කලින් අපි අද අපේ topic එක ගැන opportunities in and out of Colombo. අපි කැමති කතා කරන්න ඉස්සෙල්ලා කැමති ඔයගොල්ලන් අහන ප්‍රශ්නේ. ඇත්තටම අපිට opportunities තියෙනවද කොළඹ ඇතුළතත්? මොකද අපි දියුණු වෙච්ච සමහර රටවල් දිහා බලනකොට අපි ඇත්තටම compete කරන කොළඹ තියෙන අද්දල් පහසුකමුත් ඒවත් එක්ක compete කරන තරම දියුණු වෙලා නැහැ. හැබැයි problem එක වෙන්නේ මෙතන අපේ රටේ අනිත් පළාත්වල තියෙන opportunities කොළඹ තරම්වත් දියුණු වෙලා නැති එක. මම ඔයාලට හොඳම example එකක් ගත්තොත් එහෙම අපේ රටේ ඉන්නවා ගොඩක් smart මිනිස්සු. IQ level එකෙන් ලංකාවේ ලෝකේ සමහර league tables වල උඩම තැන් වල ඉන්නේ. ඒ වගේම අපේ මම ඒ පැත්ත අනිත් පැත්ත ගත්තොත් එහෙම මමයි මගේ යාළුවෙක් කොළඹ ඉඳන් කරන සමහර දේවල් ඇත්තටම හිතා ගන්න බැරි දේවල් කරනවා. ඒ වුණාට හැම එකම අපිට opportunities තියෙන අපි කොළඹ ඉන්න නිසා. ඒ opportunity එක ඕගොල්ලෝ හිතනවාද මේ ඉංග්‍රීසි කතා කරන්නේ නැත්නම් මේ TV show එකට එන්න නැත්නම් අපි කරන degree එකක් කරන්න කොළඹින් එළියේ කොච්චර smart ළමයෙක් හිටියත් ඒ ළමයාට ඒක කරන්න සමහරලාට opportunity එක කොළඹින් එළියේ නැහැ. මම එකට best example එක ගත්තොත් එහෙම අපි තියෙනවා NVQ අපි තියෙනවා ladders දෙකක් තියෙන එකක් තමයි NVQ පාත් එක අනිත් තමයි academic පාත් එක. NVQ එකේ කොළඹින් එළියේ කොළඹ විතරයි තියෙන NVQ 5 කියන level එක. ඒ කොළඹින් එළියේ තියෙන NVQ 3 නැත්නම් ගොඩම අඩු ප්‍රදේශවල තියෙනවා NVQ 4. academic පාත් එක ගත්තත් අර ඉතාමත් සුළු ප්‍රමාණයක් ඇත්තටම PhD එක bachelor's කරලා masters කරලා PhD කරන්නේ මොකද opportunities equal spread වෙලා නැහැ. ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තටම government එකේ infrastructure ගැන නෙමෙයි resource personnel ගැන. මොකද කවුද කැමති කොළඹ ඉඳන් දුර ගෙවාගෙන යාපනයට ගිහලා ස්පීච් එකක් කරන දෙන පඩියට මොකද පැයකට 2000ක් ගිහලා ඒක කරන්න බෑ. එහෙනම් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ resource personnel ලාව equally allocate කරන්න ඕනේ. එක එක පැති වලට. එතකොට කොළඹ විතර නෙමෙයි අනිත් කට්ටියටත් අපිට පුළුවන් ඒ opportunities දෙන්න. ඒක හොඳටම පේන්නේ ලෝකේ යන newest skill is the digital literacy and in Colombo in the western province the digital literacy is about 40%.
in one of the poor, I would say one of the remote areas, the eastern province, the digital literacy is 14.8%, which is quoted from the daily FT, and you can clearly see how the opportunities are not equal divided. අපි දැන් මේක solution එකක් විදිහට මම කැමති ඉස්සෙල්ම government එකට and අපේ corporates වලට කියන අපේ තියෙන special internship programs, meaning that we will take smart people, not just the academic people, but people good at music, sports and so on, and give them opportunities to thrive themselves in their core areas, as well as groom them to improve in their other skills. For example, how to present themselves well, how to face an interview, and so on, so that people would be more fully fledged, and we could give some standardized tests like what McKinsey does, a gamified environment where you don't need any prior planning, prior preparation, and then you could pick the best people to do great things. And the industries could go out of Colombo and build plants outside of Colombo, and that would be cheaper as well. And the government can give tax cuts and so on, other government benefits for them to foster their ability, to improve their ability to go outside of Colombo, so that there will be more economic activity outside of Colombo. And I make කරන්න හදනකොට මම කැමති තව එක point එකක් කියන්නේ ඒ තමයි when we are trying to do this, we need to look at the way how Singapore did. For an example, I know that like my great friend Shanish said, Singapore looked up to us, but we can get this example where Singapore improved because it's a small country in the landscape. So we could just focus on few hotspots where we could get the maximum benefits for each rupee invested and build infrastructure and other economic development in those hotspots, and then use the funds of that to improve the other infrastructure around the country, so that we could eventually see a developed country like we all aspire to, rather than just going everywhere and doing haphazard investments. With that, I look forward to catching you in the discussion round, and back to you presenters. Thank you. Thank you, Duhan, for that amazing foresight of wisdom that you gave on this topic. You mentioned that only 40% of the Western province has digital literacy, and that also brings us to a question, Duhan. Do these individuals have the amount of resources, like you mentioned, the infrastructure? Lots of questions were brought up and also solutions. Thank you, Duhan, for them, and including mentioning the industries, how the industries can definitely grow outside of Colombo as well, because as we all know, our different regions in Sri Lanka are known for their different industries. So why not empower them a little bit more, is a plead from Seethala Eethala to all of you watching. Hiranne? ඔව් සැන්ඩ්‍රු ටුහාන් කියන විදිහට යටිතල පහසුකම් සංවර්ධනය කරගෙන යන ගමන්ම ඊට සමගාමීව සම්පත්ධාරීන්ගේ අඩුපාඩුකම් සංවර්ධනය කළ දෙන්නට ඕනේ. ඔවුන්ට අතහිත දෙන්නට ඕනේ. ඔවුන්ට අවශ්‍යතාවයන් ඔවුන්ට තියෙන අවශ්‍යතාවයන් සපුරා දෙන්න ඕනේ. එතකොට මේ ගෝලීයකරණය වෙන එහෙම නැත්නම් ඩිජිටල් කරණය වෙන රටක් විදිහට අපි ඉදිරියට යනකොට අපිට පුළුවන් මේ කොළඹින් පිටට ඉන්න අපේ දරුවන්ට එහෙම නැත්නම් අපේ පුරවැසියන්ට අවශ්‍ය අධ්‍යාපනය ඒ වගේම අනිත් අවශ්‍යතාවයන් ලබා දෙන්නට ඩිජිටල් කරණය තුලින් හරි අවශ්‍ය සම්පත්ධාරීන්ට ඔවුන්ට අවශ්‍ය පහසුකම් ටික සලසලා දුන්නොත් ඔවුන්ව දිරිමත් කරොත් ඒක තමයි සැන්ඩ්‍රෝ මම ටුහාන්ගෙන් ගත්ත වටිනම කාරණාව. අපි කතා කරමු තවදුරටත් මේ කෙටි විරාමයෙන් අනතුරුව. And after that short commercial break, we are now back at Seethala Eethala, where the next three speakers are ready to talk about today's topic, opportunity in and out of Colombo. And next up, we have Senuri Jayasinghe to speak. Senuri, the floor is yours. The words opportunities and Colombo go hand in hand. සාමාන්‍ය කතාව හරක්ද තියෙනවා කොළඹට කිරි අපිට කැකිරි කියලා. ඇයි මෙහෙම කියන්නේ? මේ වචන තුල ලොකු ගම්ම්‍ය වෙන ගැඹුරු අදහසක් තියෙනවා. මොකද කිව්වත් according to the World Bank's collection of statistics, 81.47% of the population are residing in the rural areas, and this has been fluctuating from 81% to 83% over the past 60 years. And it isn't just easy, because it's a 60 years of time that we have been in the same place. So if I move on to the lifestyle of a person living in the rural area as well as the urban area, it's very different, because of course the rural area, I understand that the people are very simple. The lifestyle is very simple, but still it's very bitter.
Why do I say this? Because everyone is sharing and caring and everyone is mutually dependent when it comes to the rural areas. Whereas in the urban areas, due to this rat race, everything is very competitive and busy. Therefore, there is no time for any one of us to actually look into the others. And therefore, due to this, sometimes you might not know who your neighbor is. Or maybe like you sometimes might not even understand why, what are the people outside of your family doing. Also, when it comes to the family, inside a family, due to this rat race, the parents are trying to find enough wealth to educate your children and like for the betterment of your family, whereas the children in a family is always studying and doing various other curricular activities to get themselves into a better place. And sometimes they might not even have time to talk to each other. For example, if I take my own self, I live in Colombo, whereas I'm originally from Nuwara, and my parents live in Nuwara, and sometimes it's like once in 3 months or 4 months I see my parents, and it's very hard when it comes to all these all these problems, because for me to find my opportunities, I have to come to Colombo, and for me to stand today at Charana TV here, it is only because I came to Colombo. For my own self, I had to struggle through a lot for doing my education, whereas my O-levels and A-level exams, I had to go out of Nuwara to do my studies. Also, I would like to mention, when people say I come from Nuwara, they sometimes don't actually take care of me because, oh, you're from Nuwara, you have this impression. But the problem is, it doesn't matter, like, wherever you are from. Sometimes talented people more than us are living in the rural areas, and still because of the less facilities that they get, they cannot move forward. And finally, I'd like to request everyone, ඇති නැති පරතරය හා දියුණු මානසිකත්වය මේ නිජබිම මගේ යන හැඟීම අධ්‍යාපනයෙන් පමණයි අපිට දිය හැක්කේ. එම නිසා මම යෝජනා කරන්නේ නාගරික ප්‍රදේශවල ඇති පහසුකම් ඈත එපිට ගම්මානවලටද විධිමත් ක්‍රියාවලියකින් සලසා දෙන ලෙසයි ඔබ සියලු දෙනාගේම මා ඉල්ලා සිටින්නේ. Thank you. Thank you, Senri, for that foresight that you gave, or with your personal experience engaged into the speech as well. Because something we don't understand is, for the people who are not from Colombo, privilege is visible. But where privilege is there for us who are in Colombo, privilege is invisible. And because of that, she mentioned, along with her personal experience, how not everywhere maybe, but certain places, majority rural areas, life is simple, but it is a little bitter as well. However, once again, she highlighted with her strong personal experience that privilege is invisible to those who have it, especially the privilege of opportunity in Colombo. Hiranne? ඇත්තටම සෙන්ඩර් මේ මාතෘකාවට ප්‍රබලම උදාහරණයක් සෙන්ඩර් අරගෙන එනවා. ඇයත් අවස්ථාවන් හොයාගෙන ඇගේ අවශ්‍යතාවයන් සපුරා ගන්නට නුවරඑළිය ඉඳන් කොළඹට එනවා. ඇගේ ජීවිත කතාවෙන් ඇය ඒ දේ ඉස්මතු කරලා පෙන්නනවා. අපිට අවශ්‍ය දේවල් ලබා ගන්න අපේ අවශ්‍යතාවයන් සපුරා ගන්නට නම් අපි කොළඹට එන්න ඕනේ. මොකද ගම්බද මිනිස්සු හරි සරලයි, ඔවුන්ගේ ජීවිත සරලයි. නමුත් ඔවුන්ට තියෙන අවස්ථාවන් අඩුයි. ඇය බොහොම අපූර්වට ආයාචනා කරනවා. අපිව නරඹන තීරණ ගන්න පුළුවන් ඔබට. මේ කොළඹෙන් පිට ගම්බද පළාත්වලට මේ ලංකාවේ හැම අස්සක් මුල්ලක් නෑරම ඉන්න ඔබේ දුවදරුවන්ට රටේ පුරවැසියන්ට අවශ්‍යතාවයන් සපුරා ගන්නට ඇති හැකියාවන් නගා සිටවන්න ඔවුන්ට අවශ්‍ය සම්පත් ලබා දෙන්න. Dilshara Fonseca will have the floor now to speak about this topic furthermore. The commercial capital Colombo is 37.31 square kilometers. And undoubtedly, we all agree that it is the most busiest and the most sleepless city in the country, right? As an outstation person, when I come to Colombo, my life in Colombo is more of, oh, what is that? And okay, less of, I know what this is. So 20 years, I was outside of Colombo with a lot of difficulties, I could say, just like Senuri, true. But the thing is, when I moved to Colombo, there were incidents where I felt like this place has a lot of more educational opportunities, job opportunities than where I lived. But the problem here is that we have the same
mindset, in the mindset of people, we have this opinion, if you need to succeed in your life, just as the speaker said, you need to come to Colombo. But the thing is, opportunities are there everywhere. It's the availability that has the problem in it. For an example, if we keep on thinking that if we need to succeed our life, we need to come to Colombo, people will flock in Colombo. Like I've seen people get obsessed over, I go to school in Colombo, I live in Colombo. So if you flock in more and more to Colombo, that place will keep on developing. So that's how it is. So for an example, I'll just give you a very brief example. I wanted to find out how many apartments are there in where I live and where apartments in Colombo. So apparently, when I searched it out, I could only find 8 apartments in where I live and more than over 40 apartments in Colombo. That's because people flock in. Why? They think that opportunities are there in Colombo. They are there in Colombo, right? But that doesn't mean opportunities are not there in outstation. It's the availability that is the problem here. For an example, if I take Hambantota, now it has a port, it has a harbour, it has big roads, it's developing. So in a developing country, it takes time for outstation to be developed. Until that, opportunities will be available mostly in Colombo itself. But that doesn't mean we don't have opportunities outside Colombo. The problem we have is the availability of opportunities outside Colombo is comparatively low than what we have in Colombo. Thank you. අවස්ථාවන් හැමතැනම තියෙනවා. ඒ අවස්ථාව හොයාගන්න එක, අවස්ථාව හොයාගෙන ඒ පසුපස ගමන් කරන එක ඔබේ සතු වගකීම. දිල්ෂාරා, thank you very much. ඇය බොහොම අපූර්වවට ඒ කරුණ ඉස්මතු කරනවා. ඔබ ජීවත් වන ප්‍රදේශය කොළඹ වෙන්නට පුළුවන්, එයින් පිට බාහිර ප්‍රදේශයක වෙන්න පුළුවන්. නමුත් ඔබ ළඟ ඇති අවස්ථාව, ඒ අවස්ථාව හොයලා බලන්න. ඒ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න පුළුවන් විදිහ, එහෙම නැත්නම් ඒ අවස්ථාවෙන් අවසාන ඵලය ලබා ගන්න විදිහ සමහර විට කොළඹ ජීවත් වෙන කෙනෙක්ට වැඩිය ගොඩක් ඉදිරියෙන් වෙන්න පුළුවන්. ඔබට ඔබේ ආර්ථිකය ඉතාම සාර්ථක කරගන්න විදිහක් තියෙන්නට පුළුවන් ඔබ ජීවත් වෙන ප්‍රදේශය තුළම. නමුත් ඔබ ඔබේ අවස්ථාව ලබාගෙනද කියන එක පොඩ්ඩක් හිතලා බලන්න. Sandro. Yes, Sirana, she mentioned there are opportunities everywhere, but the availability of these opportunities not the same everywhere. And I think this is, she mentioned, taking it in a macro, in a helicopter view, what she said. She mentioned how Colombo has a lot of opportunities with the availability, and around Sri Lanka, the opportunity is there, but the availability is less. This shows a certain gap for us. For those of you who didn't notice in her speech, what she showed us was this gap, and how the more we develop as a country, the wider that this gap may increase. And that is the problem that we need to solve. That is one of the problems that we need to solve. Thank you, Dilshara, for showing that insightful wisdom for us. And now it's time to move on to our next speaker, Kirul Peddelianage. Kirul, the floor is yours. Opportunities in and out Colombo. අවස්ථා විෂමතාවයන් කොළඹ සහ කොළඹින් පිට. එතකොට මේ අවස්ථාවන් විෂමතාව කියන මාතෘකාව ගත්තා මේ ගොඩක් පුළුල් මාතෘකාවක්. මේක ගැන කතා කිරීමේ පහසුව සඳහා මම තේරුම් ගැනීමේ පහසුව සඳහා මේක මම කොටස් දෙකකට වෙන් කරලා කතා කරනවා. එතකොට පෞද්ගලික සහ පොදු අවස්ථාවන් කියන එක. එතකොට මම පළවෙනියට පොදු අවස්ථාවන් ගැන කතා කරොත් අපේ පාසල් ජීවිත ආරම්භයත් සමගම විශ්වවිද්‍යාලයේ අවසානය වෙනකන් අපේ අවස්ථාව ගැන සැලකුවොත් අපි දෙමාපියන් පාසලකට ළමයෙක්ව ඇතුළු කිරීමේදී එතන පටන් ගන්න කම්පිටිෂන් එකත් එක්ක ලොකු අවස්ථා විෂමතාවයක් ඇති වෙනවා. ඒ කියන්නේ දුර පාසල් වල ඒ කියන්නේ පාසලකට කවුරු හරි ළමයෙක් ඇතුළත් කර ගැනීමේදී පාසලේ ඉඳන් ඒ ළමයාගේ ගෙදරට තියෙන දුර ලොකුවට මේ කන්සර්න් කරනවා. එතකොට මේ ඒ කියන්නේ දුර ඉන්න ළමයට සමහරක් විට හොඳ පාසල් වලට යන්න බැරි වෙන්න පුළුවන්. ඒතකොට විවිධ ප්‍රදේශවල වල තියෙන ඒ කියන්නේ කොළඹෙන් පිට තියෙන පාසල් වල කොළඹ තියෙන පාසල් තරම් අවස්ථාවන් යටිතල පාසුකම් නැති වෙන්න පුළුවන්. එතකොට ටික A level ඉවර වුණාට පස්සේ එතන ජොබ්ස් ගන්න ගියාම එතනත් ලොකු අවස්ථා විෂමතාවයක් තියෙනවා. එතකොට සමහරක් විට පිට කෙනෙක්ට ගොඩක් විට ජොබ් එකකට ගියාම සමහරක් විට එයාට ආගන්න වෙනවා ඔයා පිට කෙනෙක් කියලා වෙනවා. ඒ කියන්නේ වෙනස්කමක් ඇති වෙනවා. එතකොට විශ්වවිද්‍යාලයකට ගියත් එහෙමයි. ඒ කියන්නේ ඇත්තම කිව්වොත් ලංකා විශ්වවිද්‍යාල වලට 120ක් වගේ පිරිසක් ඇතුල් වෙන්නේ. එතනින් ගියාමත් කොළඹ තියෙන විශ්වවිද්‍යාලයට පිට ගමක
එකකට ඇතුල් වෙන්න අවස්ථාවක් ලැබුණොත් එතනදී ලොකුවට කෙනෙහිලිකම් වලට ඇති වෙන්න පුළුවන්. ඒක අපි රැක් කියලා කියනවා. එතකොට රැක්ස් වලටයි ඊට පස්සේ ඒ ළමයි රැක්ස් කරන්න පටන් ගත්ත පස්සේ ඒගොල්ලගේ ඒ පිට ඒ කියන්නේ කොළඹින් පිටතැන් වලින් එන කට්ටිය ඒ මානසිකව පල්ලෙහා තැනට වැටුණාට පස්සේ තමයි ඒගොල්ලෝ ඒකෙන් අනිත් අයත් එක්ක වෛරයක් ඇති කරගන්නේ. අපිට හොඳම උදාහරණයක් විදිහට ගන්න පුළුවන් අපිට දැන් 30 වසරක් තිබ්බ යුද්ධෙදී ඇත්තම කිව්වොත් එතන එයාට සෑහෙන ප්‍රභාකරන් ගත්තාම එයා ලොකු නොලෙජ් එකක් තිබ්බා. හැබැයි එයා ඒක පාවිච්චි කරේ වැරදි තැනකට. ඒ වැරදි තැනකට පාවිච්චි කරපු හින්දා තමයි ඒක හරි පැත්තට පාවිච්චි කරා නම් අපිට සමහරකට ලොකු ප්‍රයෝජනයක් ගන්න තිබ්බා. ඒතර පෞද්ගලික අවශ්‍යකතා මේ අවස්ථාවන් ගත්තත් එහෙමයි. අපි සමහරකට අපි දකින්නේ අපිට තියෙන අවස්ථාවල්. අපි අවස්ථාවල් හරියට දැකලා අපි ඒ අවස්ථාවන් ප්‍රයෝජනෙට ගත්තොත් මං හිතන්නේ අපි හැමෝටම ලොකු දෙයක් කරන්න පුළුවන්. අපිට හැමෝම අවස්ථාවල් ලබා දෙනකම් බලා ඉන්නේ නැතුව සමහර විට අපිට පාසලේකත් විශ්වවිද්‍යාලයකට ගියොත් අපි වෙන එක්කෙනෙක්ට බැන බැන ඉන්නේ නැතුව අපි මොකක් හරි සොසයිටි එකට හරි මොකකට හරි බැඳිලා හරි අපි අවස්ථාවල් අරගෙන හොඳ දෙයක් කරොත් මං හිතන්නේ අපිට ලොකු දෙයක් කරන්න පුළුවන්. මේ අවස්ථාවල් පිට තියෙන කට්ටියටත් නායකත්ව පුහුණුවකින් හරි ලබා දෙන ලෙස මේ මං අන්තිම වශයෙන් ඉල්ලන්න කැමතියි. Thank you. Thank you, Kirul, for that insightful speech. You mentioned a lot about how opportunity leads to the privilege and how the privilege of having a school's name with yourself leads you to more opportunity, and not having it, the lack of it, leads you to lesser opportunities at times. And this is all based on the mentality that Sri Lanka has been built on, unfortunately. But thank you, Kirul, for mentioning this aspect along with many others as well. You touched a little bit on ragging as well. I think something that we can talk in the discussion round as well, how discrimination is done based on that. Hiranya? ඔව් සර් ඇත්තටම ගෙදර ඉඳන් පාසලට තියෙන දුර පදනම් කරගෙන සුපිරි පාසලක් එහෙම නැත්නම් හොඳ නමක් තියෙන පාසලක් ලබා ගැනීමේ පරමාර්ථය තියෙන රටක් විදිහට තමයි අපි ශ්‍රී ලංකාව දකින්නේ. ඇත්තටම ඒක ලංකාවේ අධ්‍යාපන ක්‍රමයේ තියෙන ලොකුම ප්‍රශ්නයක්. ඒකත් කොළඹ සහ කොළඹින් පිට නගරාසන්න ප්‍රදේශවලදී මේ ප්‍රශ්නේ තවදුරටත් ඉස්මතු වෙනවා. කිලුරන් මේ ප්‍රශ්නේ අපිට අරගෙන ආවා. ඒ වගේම තමයි අවසානයේදී ඔහුගේ කතාවේ කියනවා අපිට පුළුවන් නම් නායකත්ව පුහුණු කඳවුරු එහෙම නැත්නම් වෙනත් පුහුණු සැසිවාරයන් කොළඹින් පිටට අරන් යන්න. කොළඹින් පිට සැඟවිලා තියෙන දක්ෂතාවයන් දරුවන්ගේ ඉස්මතු කරලා ඔවුන්ටත් අවස්ථාවක් ලබා දෙන ක්‍රියාදාමයන් ක්‍රියාපටිපාටියන් අරගෙන ඇවිල්ලා කොළඹින් පරිබාහිර දුෂ්කර ගම්බද ප්‍රදේශවලටත් ගිහිලා ඒවා ස්ථාපිත කරන්න පුළුවන් නම් මං හිතන්නේ අපිට සම අවස්ථා ලබා දෙන්නට අවස්ථාවන් ගණනාවක් ලැබෙයි. අපි තවදුරටත් කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව. After that short commercial break, we are now back at Seethala Eethala, where we were discussing opportunity in and out of Colombo, where this youth has now assembled to discuss their questions on this topic. Tuhan, I believe you had a question to all. Thank you, Sandra. My question is නැතම් දිශාරට. ඔයාගේ ස්පීච් එක කියනවා අපිට opportunities තියෙනවා ලංකාවේ හැමතැනම ගොඩක් තැන්වල. ඒවට availability එක තමයි නැත්තේ කියලා. ඒ කියන්නේ opportunities තියෙනවා කියන එක suburbs. ඒතකොට මම කැමති ඔයාලට ගන්න cases දෙකක් different levels වල address කරන්න. First, there's a guy who wanted to become a CEO. Yes. And secondly, there's a girl who wants to follow a foreign degree by being in the place that they already are. So what is your suggestion for a person like that, given that you say that opportunities are there, what a person like that with ambitions as such can do by being in an area outside Colombo? Okay, thank you for the question, Tuhan. That's very nice. So the first thing that I emphasize is this is a developing country. We need to keep that in mind, right? So as an outstation person, if I wanted to be a CEO, I don't think I will ever have the chance to be a CEO while studying there. So that's why I am here in Colombo, right? So opportunity, like the opportunity that Colombo has, like the outstation person will not get the same opportunity the Colombo person will have, right? For an example, if you take fresh water, I don't think Colombo people will have fresh water whenever they open a tap. It's chlorinated water, right? When you go to outstation like Morelia and this and there, like you get fresh water every time you open a tap, right? So if you want to be a CEO, you have no option but to come to Colombo. That's the problem with availability.
Anything you can tell to people to contribute better to improve their society as well? That's a bit of a difficult thing to answer because everything is linked with development and the mindset of the people. So if you have to develop yourself, if you have to be a better version, a CEO, as you said, you have literally no option but to come out of where you are and come to Colombo. And if we want to have that in and out station, I think this country needs to be developed and the opportunity of that will have to be available everywhere, not just centered around Colombo. Is that fine? Yep. Thank you, Dusha. අපි දැන් මානසිකත්වය ගැන කතා කරගෙන ඉඳන් මට ශනීස්ගෙන් ප්‍රශ්නයක් අහන්න තියෙනවා. ශනීස් කිව්ව දෙයක් තමයි ඇත්තටම මේ දැන් ඕනෑම පුද්ගලික දියුණුව වගේම ජාතික දියුණුවත් කියලා කියන්නේ මානසිකත්වය. දැන් ශනීස් එකෙන් අදහස් කරේ මොකක්ද? ඊට පස්සේ මම තමයි අහන්න කැමති මම දැන් ශනීස් කතා කර හිටියා මම දැන් පිටින් කොළඹ පිටින් ගොඩක් කට්ටිය සංක්‍රමණය කරනවා කොළඹට. ඒකට යම් හේතු තියෙනවද? ඒ දේ ගැන පොඩ්ඩක් ශනීස් තා පැහැදිලි කරන්න පුළුවන්ද? ඔව්. ඇත්තරම මම ස්තුතිවන්ත වෙනවා මේ වගේ ප්‍රශ්නයක් අහපු එක ගැන. ඇත්තරම දියුණුව කියලා කියන්නේ මම දකින විදිහට මගේ අත්දැකීම් එක්කලා මම මිනිස්සුන්ගෙන් ප්‍රශ්න අහලා තියෙන විදිහට අහස උසට කොන්ක්‍රීට් බිල්ඩින් හදන එකවත් නැත්නම් වාහන 15ක් විතර යන්න පුළුවන් පාරක් හදන එකවත් විතරක් නෙමෙයි. ඒකත් ඇත්තටම දියුණුවක් තමයි. නමුත් දියුණුවත් එක්ක ඉන්ඩෝනේ මිනිස්සුන්ගේ ඒ ප්‍රදේශවල වල දියුණු කරාපුවාම මගේ ප්‍රදේශයේ දියුණුයි මට මේ දේ කරන්න සරලයි කියන මානසික තෘප්තිය. ඇත්තටම මානසික තෘප්තිය හරි වටිනවා. දැන් මම ජීවත් වෙන පැත්ත ඇත්තටම මම කොළඹ මගේ පාසල් කාලය ගත කරලා දැන් මම තාවකාලිකව ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක ඉන්න ඇවිල්ලා වතු පැත්තක. එතකොට මම දකිනවා දැන් ඇත්තටම ඔය පරම්පරා 4ක් 5ක් ඔය ලයිම් ගෙවල් වල ඉඳලා තෙරපිච්ච මිනිස්සු. ඇත්තටම ඒ කාලේ අනුව ඔක තාවකාලික විසඳුමක් වෙන්න පුළුවන්. ඒ කාලේ මිනිස්සු ඔක දරාගත්තා. දැන් අපේ අම්මලා තාත්තලා අපිට හැමදාම බලන්නේ හොඳ අනාගතයක්. දැන් අපෙන් පස්සේ පරම්පරාවට අපි බලන්නේ හොඳ අනාගතයක්. ඇත්තටම අර මං කලින් කිව්වා වගේ ගෝලීකරණෙත් එක්කලා අර ජංගම දුරකථනයෙන් අපේ ඇඟිලි තුඩු වලින් අපිට ලෝකේ ඕනම දත්ත අපිට ගන්න පුළුවන්. ඒ වගේ තමයි දැන් ඔය COVID-19 වෛරසය ව්‍යාප්ත වන කාලේ මිනිස්සු දැක්කා කොහොමද පොඩි ළමයි පවා දැක්කා ඒගොල්ලන් ඉස්කෝලේ කැප කරලා ගෙවල් වලට ලයින් කාමර වලට වෙලා ඉදිද්දි කොළඹ ළමයි ඉස්කෝල කටයුතු කොහොම හරි කරගෙන ගියා. කොහොම හරි තාක්ෂණික මාර්ගයෙන් හරි. එතකොට අම්මලා තාත්තලා වුණත් ඒ තෙරපීම ඇතුලේ හිතුවේ මගේ ළමයාට මේ ඉගෙනීම නැහැනේ. ඇයි මේ වගේ පැත්තක ඒ වගේ ෆැසිලිටි එකක් නැහැ. ඒ වගේ දෙයක් ඒගොල්ලන් භාවිතා ගන්න බෑ. ඒකයි මම කිව්වේ අර ඒක ඇත්තටම ඩෙවලොප්මන්ට් එක කියන්නේ මයින්ඩ්සෙට් එකක් කියලා because when you get developed from your place you don't want to go outside because you have the freedom and you have the things that you want. You can go and get it easily actually. That's why I said development is a mindset. ඊට පස්සේ අර මම කිව්වේ ගොඩක් කට්ටිය සංක්‍රමණය වෙනවා කියලා. ඇත්තටම අපි ගත්තම තේ කර්මාන්තය ලංකාවේ ඇත්තටම විශාල කර්මාන්තයක්. අපේ අපනයන භෝගවල විශාල ලෙස තේ කර්මාන්තයත් ඇතුළත් වෙලා තියෙනවා. දැන් මේකේ ලොකුම ප්‍රශ්නේ වෙන්නේ අපි තව අවුරුදු 5කින් විතර දැක්කම මිනිස්සු දැන් ඇත්තටම කිව්වොත් එහෙම අපේ අම්මලා තාත්තලාගේ ජෙනරේෂන් එකේ කට්ටිය තමයි දැන් ඇත්තටම තේ කර්මාන්තයේ ඉදිරිය ඉන්නේ. ඒගොල්ලන්ගේ ළමයි දැන් ගොඩක් ඉගෙනගෙන අමාරුකම් හතුලේ හරි ඉගෙනගෙන ඉස්සරහට එන්න තමයි බලන්නේ. ඒගොල්ලන් ආයේ එන්නේ නැහැ ওই තේ කර්මාන්තයට. ප්‍රශ්නේ කියන්නේ ඒ තේ කර්මාන්තේ පවත්වගෙන යන්න අපිට තාම ඔල්ටර්නේටිව් වෙන්න මැෂිනරිස් නෑ. දැන් අපි ගත්තම අපේ cost of production ලංකාවේ හරි වැඩි. කෙන්යා වල හරි අඩුයි. එතකොට ඒකට ඔල්ටර්නේටිව් නැතිකොට අපි දැන් ඒ පැත්ත සංවර්ධනය කරේ නැති වුණාම මිනිස්සුන්ගේ මයින්ඩ්සෙට් එක තරහත් එක්කලා ඒගොල්ලෝ සංක්‍රමණය වෙනවා. පොඩි ගම් තවත් පොඩි වෙනවා. කොළඹ වගේ තැනක් පොඩි තැනක්. ඇත්තටම කොළඹ කියන්නේ 699 වර්ග කිලෝමීටර්. ඒක ඇතුළට ඔච්චරක් සෙනග එන්න ගත්තම අර තේ කර්මාන්තෙ පහළ යනවත් එක්ක කොළඹ තියෙන දියුණුවෙන් අපිට උපරිම ප්‍රයෝජනයක් ගන්න බැරි වෙනවා. මම හිතනවා ඔයාලට මගේ උත්තරේ හරි සාර්ථකත්වයක් ලබා ගන්න පුළුවන් කියලා. Thank you, Shani. Thank you. That is very insightful. Does anyone have any other questions? Senuri? Thank you, Sandra. I'd also like to add on to what Shani said because I come from Noorali as well and we have gone through a lot of difficulties. So when it comes to the social and
economic infrastructure in a state or a village, it's very different from Colombo. And sometimes due to these less facilities in these places, අපි බැලුවොත් එහෙම ලංකාවේ ගොඩක්ම අපේ කාන්තාවන් වැඩ කරන්නේ පිටරට. මේ පිටරටට යන්න හේතුව තමයි අපිට opportunities ලංකාවේ ඇතුලේ නැති නිසා. ලංකාවේ ඇතුලේ කොළඹට තිබුණත් හැබැයි අපි ඔක්කොටම කිව්වත් වගේ කොළඹට එන්න බෑ. ඒතර කොළඹ අපිට ජොබ් එකක් නැත්නම් ඒගොල්ලෝ පිටරටකට හරි ගිහිල්ලා ඒ opportunity එක හොයාගන්න හදනවා. ඒ හොයාගන්න හදන්නේ තමන්ගේ පවුල රැකගෙන තමන්ගේ පවුල දියුණු කරන්න. එහෙම වුණාම එයාගේ පවුල ඒ කාන්තාවගේ දරුවෝ හෝ සැමියා හෝ එහෙම නැත්නම් ඒ කවුරු හරි ගෙදර ඇතුලේ රැඳෙන කට්ටියට සෑහෙන මානසික පීඩනයකට ලක් වෙනවා. මොකද කිව්වොත් ඒ ගෙදර රැඳිලා ඉන්න මේ වැඩිමල් දුවට හෝ පුතාට තමයි මුළු ගෙදරම රැක ගන්න වෙන්නේ. තමන්ගේ අම්මා රටේ ඉඳන් එවන සල්ලි ටික රැක බලාගෙන තමන්ගේ මේ සහෝදරයෝ ඔක්කොම රැක ගන්න වෙන්නේ ඒ පොඩි ළමයාට. ඒක නිසා මං හිතන්නේ මේ අපි මේ opportunities ටික මං හිතන්නේ හොඳම දේ තමයි opportunities කොළඹට විතරක් නැතුව අපි දන්නවා highways ඔක්කොම තියෙනවා කියලා. මේ ඒ වුණාට අපි ඒ opportunity එක පොඩ හරි අපේ rural areas වලට ගලා යාමේ ක්‍රමයක් සලසනවා නම් අපි සියලු දෙනාම එකතු වෙලා රජයක් වශයෙන් විතරක් නෙමෙයි අපි individually මේක කරන්න ඕනේ. And I think that will help for the betterment of the country as well as an individual to grow as a whole country, a whole nation. I would love to add something for what Senu said. Actually, I think, as she said, we should create a way that we can spread all the opportunities around Sri Lanka, right? Not only in Colombo. So I think leadership is one of the best ways. Like we can give them leadership development trainings, and we can encourage those people in other cities as well. So they will come up with their own ideas and they will find the opportunities by their own, like without looking out for someone to come and give them the opportunities. But authorities and others also should show them the opportunities as well, I think. But if we can give the encouragement for those students and maybe the youth around Sri Lanka from the other cities especially, then I think that would make an impact. I think when you said giving the opportunities outside to the youth outside of Colombo, I think we have youth outside of Colombo present here as well. So thank you, Hirul, for that wonderful mention. Hiran, I believe that the questions round has come to a conclusion. It is now time to take a short break and see you all at the other side of this break in the solutions round. කොළඹින් පිට සහ කොළඹ ඇතුළ තියෙන අවස්ථාවන් සමානුපාතිකද සමානද කියන දේ පිළිබඳව තමයි විරාමයට කලින් අපි සීතල ඊතල වැඩසටහන තුලින් කතා කරමින් සිටියේ. අපි බලමු අවසාන වශයෙන් මේ තරුණයින් 6 දෙනාට මොකක්ද සමාජගත කරන්නට අවශ්‍ය පණිවිඩය කියලා. චිරන්ති මම අන්තිමට දෙන්න කැමති පණිවිඩය තමයි කොළඹ අවස්ථාවන් බහුතරයක් තියෙනවා. ඒ දේ පිළිගන්නවා. කොළඹ නමුත් වාණිජකරණය වෙලා ඉතින් අපි කොළඹින් අපිට ගොඩක් මානසික සුවයක් නැහැ. ගමේ තියෙන පාරිසරික සමීපතාවය මානසික සුවය ඒ වගේ දේ ලැබෙන්නේ නැහැ. ඉතින් කොළඹට සංක්‍රමණය කරන්න ඉස්සෙල්ලා ඒක ලොකු තීරණයක්. ඒ කියන්නේ හොඳට හිතලා බලලා ඉවර වෙලා තීරණය ගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඇත්තටම මම දකින විදිහට උත්තරයක් තමයි මේ විෂමතාවය අඩු කරගන්න පුළුවන් ඇවිල්ලා අර කොළඹ ඇතුලේ දැන් තියෙන උදාහරණයක් වශයෙන් ගත්තම රාජ්‍ය ආයතන සමහර කුලී පදනම් මත තමයි තියෙන්නේ. ඒ රාජ්‍ය ආයතන වෙන තැනකට ගන්න පුළුවන් අපිට. එතකොට සමහර පෞද්ගලික ආයතන වෙන තැන. මේ කොටස් කරලා ලස්සනට පරිපාලනය වෙන් කරලා ගත්තම මිනිස්සුන්ට ඕන විදිහට ඒගොල්ලන් එක හඩගස්ව ගනින් කාලයත් සමග. ඒ වගේම තමයි මම කියන්න කැමති කොළඹට සංක්‍රමණය වෙනවට වඩා ලංකාව ඕස්ට්‍රේලියාව තරම් කාන්තාරික රටකුත් නෙමෙයි ග්‍රීන්ලන්තේ තරම් අයිස් මේ වෙච්ච රටකුත් නෙමෙයි. එතකොට ලංකාවේ ඕනම තැනක ජීවත් වෙන්න පුළුවන් තියෙන දූපතක් ඇත්තටම. ඒ නිසා මම කියන්නේ අපි ඒ තැන්වල ඉඳලා ඒ තැන් දියුණු කරන්න අපි දැන් ක්‍රියාමාර්ග හැටියට ගන්න ඕනේ. ඒකෙන් මම මගේ පිළිතුරට අවසන් කරන්න.
Okay. Oh, thank you, Shanice. And I would like to split my concluding notes into two parts. First, I would like to affirm what Dilshara said, that see, if you are in the United States of America and if you want to be a trader, you'll still have to come to Wall Street, New York to become a good trader. But the problem lies in people not going back and trying to empower their community, and that is exactly what we need to do as citizens, as youth. And secondly, when we are trying to improve our country in terms of development, just like three of my great friends said, Shanice, Senuri, and Kirill, what I want to tell is that we need to have a more coordinated approach, meaning first we find out which are the best places we can invest on that would have the best income, best outcome for every rupee invested, and then use that funds to both pay back the loan for the initial project as well as empower others. For example, you could use the funding of the Colombo Kandy Highway to build a port in Trincomalee, so that you would not be going to that debt trap that people are so gloating about. Also, you will also improve each and every part and make sure that we give equal opportunities to each and every citizen of this great nation. Thank you. Thank you, Tuhan. And හැමෝම කියනවා big picture එක බලන්න කියලා. Of course, satellite වලින් අපි ඇත්තටම බැලුවොත් එහෙම ලංකාව හරිම ලස්සන රටක්. ඒත් අපි පොඩි තැනකට ගිහිල්ලා අපේ ගෙදරක තියෙන අඩුපාඩුකම් හොයලා බලලා ඒ තියෙන චූටි ප්‍රශ්න වලින් අපි ඇත්තටම රටක් විදිහට දියුණු වෙන්න ඕනේ. මං හිතන්නේ ඉස්සෙල්ලාම අපි ලොකු පින්තූරේ මවා ගන්න නම් අපිත් ඉස්සෙල්ලාම we need to check onto the smaller picture and identify the problems that is actually faced by a household to grow as a nation. Thank you. අපි සංවර්ධනය කරනකොට රටක් උඩ මට්ටම විතරක් නෙමෙයි බිම් මට්ටම ගැනත් බලන්න ඕනේ. සෙඩුඩි කිව්වා වගේම තුහන් කිව්වා වගේම හරියටම හරි දේ. හැබැයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ බිම් මට්ටමේ ඉපදිලා එතන හැදිලා වැටලා උඩ ලොකු තැනකට ආවම අපි කොළඹට ආවම කොළඹ ඉඳලා ඒ මිනිස්සයා දියුණු වෙලා අර මිනිස්සයා අර තමන් ආපු තැනට යන්නේ නැතිකම. අන්න එතනයි මෙතන තියෙන ප්‍රශ්නේ. මං හිතනවා ඔයගොල්ලෝ හැමදිනෙකටම අර තුහන් ඒක සජෙෂන් එක ගෙනාවා වගේම ඔයාගේ ජීවිතය සාර්ථක කරගෙන ඔයාට පුළුවන් නම් ඔයා ඉපදුන තැන ඔයා ප්‍රාථමික අධ්‍යාපනය හදාරපු තැනට චුට්ටක් බලන්න. මං හිතනවා ඒක ගොඩක් හොඳ වෙයි කියලා. My conclusion is when it comes to the opportunities, it's not something we are just getting because of the luck. We have to seek it out. ඒ කියන්නේ අපිට opportunities සමහරකට නැති වෙන්න පුළුවන්. ඒත් අපි ඒක authorities වලින් අපිට දෙන්න ඕනේ. අපි ඒකත් මං ඉල්ලනවා. හැබැයි ඒ දෙනකන් අපි බලන් ඉන්නේ නැතුව අපිට ලැබිලා තියෙන opportunities වලින් මං කියන්නේ දුර පළාත්වල ගොඩක් ළමයි අපි දැන්ට පේනවා ඒගොල්ලෝගේ business develop කරගෙන මේ කොළඹට ආයෙ ඇවිල්ලා තියෙනවා. ඒ වගේ අපි බෑයි කියලා නෑ. අපිට තියෙන opportunities වලින් හරි usage එක ගන්න නැති එක තියෙන්නේ. අපි තියෙන opportunities use කළා මං කියන්නේ අපි හැමෝම අපේ මානසික කවුරුත් දෙනකම් බලන් ඉන්නේ නැතුව බෑයි කියන්නේ නැතුව තියෙන opportunities use කළා අපි අපිට පුළුවන් දේ කරමු. Thank you. අද අපි කතා කරේ කොළඹ සහ කොළඹින් පිට ඇති අවස්ථාවන්. කොළඹින් පිට ඉන්න අය කොළඹට ඇයි අවස්ථාවන් හොයාගෙන එන්නේ? කොළඹින් පරිබාහිර ගම්බද ප්‍රදේශවලට අවස්ථාවක් නැත්ද කියලා. බොහොම ප්‍රසිද්ධ කියමනක් කොළඹට කිරි ගමට කැකිරි කියලා. නමුත් කොළඹටත් කැකිරි ගේන්නේ ගමින්. නමුත් කොළඹට කිරි ගේන්නේ ගමින්. මොකද අපි කොළඹ කිරි හදන්නෙත් නැහැ. කොළඹ කැකිරි වවන්නෙත් නැහැ. ඉතින් අපිට පුළුවන් මේ කියමන වෙනස් කරන්නට. අපිට පුළුවන් කොළඹින් ගමට කැකිරි යවන්න පුළුවන් තත්ත්වයක් ඇති කරන්න නෙවෙයි. කොළඹට කැකිරි කිරි එන එක වැඩි කරන්න බිම් මට්ටමින් සංවර්ධනය නගා සිටුවන්නට. අපේ ප්‍රවාහන පද්ධතිය පාසල් පද්ධතියෙන් පටන් අරගෙන අපිට අවශ්‍ය පහසුකම් ටික අපි කොළඹදී භුක්ති විඳිනවා වගේම අපි අරගෙන යමු ගමට. ගම සංවර්ධනය කරමු. ගමේ මිනිස්සුන්ගේ ආකල්ප දියුණු කරමු. කොළඹ විතරක් නෙවෙයි සැප සම්පත් තියෙන්නේ. අවශ්‍යතාවන් ලබා ගන්න පුළුවන් කොළඹ විතරක් නෙවෙයි අපේ ගම ඇතුළෙත් අපි දකින්න නැති සම්පත් අපිට තියෙනවා. අපි ඒවා ගමක් විදිහට එකතු වෙලා නගා සිටවමු කියන ඒ ආකල්පය අපි අපේ ගමේ ඉන්න අපේම මිනිස්සුන්ට අපි අරන් දෙමු. මොකද අපි එක රටක් එක දේශයක් විදිහට නැගී සිටින්න ඕනේ. කොළඹ අපි විතරක් නැගිටලා හරියන්නේ නැහැ. රටක් විදිහට නැගිටින්නට ඕන නම් අපි මුළු දිස්ත්‍රික්ක 25ම ආවරණය වෙන විදිහට පළාත් 9ෙම ඉන්න ජනතාව නගා සිටවන්නට ඕනේ. ඒක නිසා බලධාරීන් ඔබ මොහොතකට අවධානය දෙන්න. කොළඹ සංවර්ධනය කරන ක්‍රියාමාර්ගයෙන් පොඩ්ඩක් අපි ඈතට යමු. අපි ගම සංවර්ධනය කරමු. ගම සංවර්ධනය වීගෙන එනකොට අපි කොළඹ සංවර්ධනය කරමු. එතකොට අපිට මුළු ලංකාවම සංවර්ධිත රටක් බවට පත් කරගන්න පුළුවන් වෙයි. Sandra. Thank you, Hiranya. And if you look at NASA's recent SpaceX mission, you will see Sri Lanka. But if you look at Sri Lanka, you'll see Colombo extremely bright. And around Colombo, you will not see much of light.
Now, this has to change in the coming years, and this light should be in all around Sri Lanka. Let's work together to light up not just Colombo, but all around Sri Lanka. Let's light up this country together and look for the opportunities. But remember, it's not only about lighting this opportunity, it's also about receiving it and being wise. This is another episode of Seethala Eethala wrapping up.